ඉතින් ඕගොල්ලෝ ෆොටෝග්‍රැෆර් කෙනෙක්ව එහෙම ෆලෝ කරනවා නම් අපි සාමාන්‍යයෙන් එඩිට් කරන ෆොටෝස් වලට වඩා ඒගොල්ලෝ දාන පෝස්ට් වල එහෙම ක්වොලිටි එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳයි. ඉතින් ඇත්තටම මේකේ රහසක් තියෙනවා. මේ රහස තියෙන්නේ එඩිටර්ගේ අතේ. ඉතින් ඕගොල්ලොන්ට මම ඒ වගේ එඩිට් එකක් කරගන්න පුළුවන් කවුරුත් නොකියන ක්‍රම දෙකක් ගෙනලා තියෙනවා. අපි බලමු ඒ මොනවද කියලා. ඉතින් අපි බලමු මොකද්ද මේ පළවෙනි ඔප්ෂන් එක කියලා. ඉතින් මේක ගොඩක්ම ලේසි ඉඳා මේක ලංකාවේ නම් ගොඩක්ම ජනප්‍රියයි. ගොඩක් මම දන්න කට්ටියත් මේක තමයි යූස් කරන්නේ. මේකේ බලන්න පිම්පල්ස් එහෙම ගොඩක් තියෙනවා. ගොඩක් මූණ රෆ් ගතියක් අපිට පේනවා. ඉතින් මේක නැති කරගන්න පුළුවන් මේකේ මේ ඔප්ෂන් එකෙනොත්. මම මේ ඔප්ෂන් එක පෙන්වන්න ඉස්සෙල්ලා මේකේ මූණේ තියෙන මේ පිම්පල්ස් ටික එහෙම ගොඩක් අයින් කරගන්න ඕනි. ඉතින් ඔයගොල්ලොන්ට මුලින් ඉඳලා මම කියලා දෙන්නම් පිම්පල්ස් අයින් කරගන්න ඔයගොල්ලොන්ට මේ ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක සහ පැච් ටූල් එක වගේ පාවිච්චි කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් මම ඉක්මනින් පෙන්වන්න ඕන හින්දා කලින්ම අයින් කරගත්තා මේකේ පිම්පල්ස් ටික එහෙම. බලන්න before and after. හරි ඊළඟට කරන්න තියෙන්නේ ඔයා මේ හදාගත්තු ලේයර් එක ඩුප්ලිකේට් කරගන්න ඕනි. Ctrl J ප්‍රෙස් කරලා අපිට ඩුප්ලිකේට් කරගන්න පුළුවන්. අපිට මේකට නමක් ඕනනම් දෙන්නත් පුළුවන්. ඊළඟට මම මේ ලේයර් එක කන්වර්ට් කරනවා ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට. මොකද අපි කරන ඇඩ්ජස්ට්මන්ට් එහෙම ආපහු වෙනස් කරගන්න ලේසි. ඔයගොල්ලොන්ට ඇඩ්ජස්ට්මන්ට් වෙනස් කරගන්න අවශ්‍ය නැත්නම් ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් අවශ්‍ය නැහැ. ඉතින් ඊට පස්සේ යන්න පුළුවන් මෙතන ෆිල්ටර්ස් ගිහිල්ලා others වල තියෙනවා high pass. ඉතින් මම කිව්වා ඉස්සෙල්ලා මේක ගොඩක් ජනප්‍රියයි කියලා. ඉතින් මෙතන high pass වලට ඇවිල්ලා අපිට බලා ගන්න පුළුවන් මෙයාගේ මූණ ටිකක් වෙනස් වුණා. ඉතින් ඊළඟ ප්‍රශ්නේ තමයි මේ high pass වලට දෙන්න ඕනේ amount එක. මේක අපි තීරණය කරන්නේ ෆොටෝ එක අනුව. ෆොටෝ එකේ බලන්න මේක වැඩි කරගෙන යද්දි මේ ඔයාට ඉරි එහෙම පේන්න ගන්න හොඳට පේන්න ගන්න ගානක් ඔයගොල්ලෝ දෙන්න ඕනි. මම මෙන්න මේ වගේ දී ගන්නවා. සාමාන්‍යයෙන් 20ක් වගේ ගොඩක් හොඳයි මේකට. දැන් බලන්න මම ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට ගත්තේ හින්දා මට ආපහු මේක වෙනස් කරගන්න පුළුවන්. අවශ්‍ය නම් මෙතන high pass තියෙනවා ඩබල් ක්ලික් කරලා. හරි ඊළඟට කරන්න තියෙන්නේ අපිට දෙවෙනි ෆිල්ටර් එක ඇඩ් කරගන්න. මම ඊළඟ ෆිල්ටර් එක විදිහට blur ගිහිල්ලා Gaussian blur ඇඩ් කරගන්නවා. මෙතන දෙන amount එක කොහොමද අපි decide කරන්නේ? මම නම් මේ ක්‍රමය පාවිච්චි කරන දවස්වල use කරේ මෙන්න මෙහෙමයි. ඕගොල්ලෝ calculator එක ගන්න. මෙන්න මෙහෙම calculator එක අරගෙන ඔයා මේ දුන්න high pass එකට දුන්න ගාන 4ෙන් බෙදන්න. එතකොට ගානක් එනවා. බලාගන්න පුළුවන් මට නම් දැන් 5යි ආවේ. ඔයගොල්ලොන්ට එක එක ගණන් එයි. එක්ක මේක 4ෙන් බෙදන්න නැත්නම් 3ෙන් බෙදන්න. ඉතින් මේක පාවිච්චි කරලා බලන්න මේක ගොඩක් ඉෆෙක්ටිව්. මට දැන් ආවේ 5යි කියලා. ඉතින් මම Gaussian blur 5ක් විතර දෙනවා මෙතනට. දීලා ඉවරලා ඕකේ කරමු. ඊළඟට අපිට තියෙන්නේ මේක ඉන්වර්ට් කරගන්න. මේකට කරන්න පුළුවන් අපිට Ctrl එකයි I එකයි ප්‍රෙස් කරන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ වෙනස් වෙනවා. නැත්නම් ඔයගොල්ලෝ ඉමේජ් ගිහලා ඇඩ්ජස්ට්මන්ට් වල බලන්න ඉන්වර්ට් තියෙනවා මෙතන. හරි කොහොම හරි ඔයා ඉන්වර්ට් කරගත්තට පස්සේ ඔයා බ්ලෙන්ඩින් ඔප්ෂන් මාරු කරන්න ඕනි. මේ වෙලාවේ මම මේකට හරියන ලීනියර් ලයිට් කියන එකම දෙනවා. මොකද ඔයගොල්ලෝ මෙතන තියෙන ඒවා දීලා බලන්න. අනිත් ඒවා සමහර ඉමේජස් වලට අනිත් ඒවා සෙට් වෙනවා. ඉතින් මේ ලීනියර් ලයිට් තමයි මම දැන් දෙන්නේ. මෙහෙම දුන්නට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ගොඩක් හොඳ ඩීටේල්ස් ඇවිල්ලා තියෙනවා. හැබැයි අපිට මේවා අවශ්‍ය තැනට විතරක් ඇප්ලයි කරගන්න ඕනි. දැන් මූණ සම්පූර්ණයෙන්ම S2යි කොණ්ඩේ හැමතැනටම ඇප්ලයි වෙලා. ඉතින් මේකට අපිට ඔප්ෂන් එකක් තියෙනවා. අපි මේක මාස්ක් එකක් දාගත්තොත් අපිට පුළුවන් මෙන්න මේ වගේ මාස්ක් එකක් දාගෙන මෙතන තියෙනවා බ්‍රෂ් ටූල් එක. බ්‍රෂ් ටූල් එකේ අපිට මේ අනවශ්‍ය කොටස අයින් කරගන්න පුළුවන්. හැබැයි මේක අනිත් පැත්ත කරගන්න වෙනවා අපිට. මෙහෙම මාස්ක් එකක් දාගෙන ඉවරලා ඔයගොල්ලෝ මේ මාස්ක් එක Ctrl I ප්‍රෙස් කරලා අනිත් පැත්තට හරව ගන්න ඕනේ. ඉන්වර්ට් කරගන්න ඕනේ. ඉන්වර්ට් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ බ්‍රෂ් ටූල් එක අරගෙන සාමාන්‍යයෙන් ෆ්ලෝ එක 20ක් 18ක් වගේ තියාගෙන opacity එක 70ක් වගේ තියාගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට අවශ්‍ය තැන් දැන් මේකේ උදාහරණයක් විදිහට මම පෙන්නන්න. මේකේ මේ කම්බුල් දෙපැත්ත සහ මේ නහය කට යට සහ මේ බෙල්ල වගේ තැන් වලට අවශ්‍යයි මේකේ මේ ඉමේජ් එක හැටියට ඒ ටිකට අවශ්‍යයි. ඉතින් ඒ ටික ඔයගොල්ලන්ට මාක් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් before and after. මම ඊළඟ ඔප්ෂන් එක කියන්න මේක ඩුප්ලිකේට් කරගන්න. මෙන්න මේ විදිහට ඩුප්ලිකේට් කරගත්තා. ඉස්සෙල්ලා මම පිම්පල්ස් එහෙම අයින් කරගත්තු එක. ඉතින් මේ ඔප්ෂන් එක ගොඩක් ජනප්‍රිය නෑ. මොකද මේක ටිකක් අමාරුයි මේ ඔප්ෂන් එක. ලොකු වෙලාවක් යනවා. සාමාන්‍යයෙන් මටත් විනාඩි 20 වගේ වෙලාවල් ගිහිලා තිනවා මේ වගේ ෆොටෝ එකක් එඩිට් කරන්න ගියාම. කොහොම හරි ඔයා මේකේ ඩුප්ලිකේට් දෙකක් ගන්න ඕනි. මේක අඳුර ගැනීමේ පහසු වෙනවා. ඔයගොල්ලෝ මේකට මොකක් හරි නමක් දෙන්න. මම මෙන්න මේ වගේ දුන්නා. ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ අපිට උඩම තියෙන ලේයර් එක නෙවෙයි මැද තියෙන ලේයර් එක අපිට බ්ලර් එකක් දෙන්න වෙනවා. ඉතින් මේකට අවශ්‍ය ගාන කොහොමද අපි ඩිසයිඩ් කරන්නේ? මේක ගොඩක්ම ඔයාගේ ෆොටෝ එක අනුව තමයි සිලෙක්ට් කරගන්න ඕනි. ඕගොල්ලෝ මේව Gaussian blur එක ගොඩක්ම අඩු කරගෙන
ඔය පොඩ්ඩ වැඩි කරගෙන යනකොට ඔයගොල්ලෝ බලන්න මේ වගේ මේ බ්ලර් මේ ඩොට්ස් එහෙම පේන්නේ නැතුව අර ක්‍රීම් ගතිය එන වගේ තැනක් අන්න ඒ වගේ ඩිසයිඩ් කරගන්න. මම මේකට 7ක් වගේ දෙන්න. ඊට පස්සේ ඕකේ කරගන්න. අපිට අවශ්‍ය නම් මේකත් උන්න ඔයගොල්ලන්ට ආපහු වෙනස් කරගන්න. අර මම ඉස්සලා ක්‍රියේට් කරා වගේ ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට දෙන්නත් පුළුවන්. මම එහෙම දෙන්න යන්නේ නැහැ. ඊළඟට දෙවෙනියට අපිට කරන්න තියෙන්නේ ආපහු අර උඩ ලේයර් එක ඔන් කරගෙන අපිට යන්න වෙන මෙතන ඉමේජ් වලට ගිහිල්ලා අපිට මෙතන ඇප්ලයි ඉමේජ් තියෙනවා. ඊළඟට කරන්න තියෙන්නේ මම මේ හදන සෙටින් ටික හදාගන්න. ඔයගොල්ලෝ අර මැද තියෙන ලේයර් එක මේ තියෙන එන්නේ එකේ තියෙන නම සිලෙක්ට් කරලා දෙන්න ඕනේ මෙතනට. සහ ඔයගොල්ලෝ මෙතන සබ්ට්‍රැක්ට් කියලා තියෙනවා. මෙතන ඇඩ් වලට පල්ලේ ඒක දෙන්නත් ඕනි. ඒ වගේම මෙතන ඔයගොල්ලෝ මේ amount එකම දෙන්නත් ඕනි. මෙහෙම දුන්නාම ඔයගොල්ලෝන ගොඩක් හොඳ කන්ට්‍රෝල් එකක් තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන ඕකේ කරගෙන මෙතන තියෙන blend option මාරු කරගන්න. අපි මෙතනදී අපි blend option එක විදිහට linear light ම පාවිච්චි කරමු. අපිට යන්න පුළුවන් අනිත් ඒවාට ගිහිලා බලා ගන්න පුළුවන්. මම මේ වෙලාවේදී මම linear light පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙතනින් එහාට තමයි ගොඩක්ම අමාරු පාර්ට් එක, කවුරු තාසම නැති පාර්ට් එක. අපි පළවෙනි අර කරන්න ඕනි යට මැද තියෙන ලේයර් එක තියෙන්නේ. ඒ මැද තියෙන ලේයර් එකට ඇවිල්ලා අපිට ඔප්ෂන් දෙකක් තියෙනවා. එකක් තමයි පැච් ටූල් එක, අනිත් එක තමයි මෙතන මේ තියෙන මික්සර් බ්‍රෂ් ටූල් එක. මේ දෙකම නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන එඩිට් ටාස්ක් බාර් ගිහිල්ලා මෙතන ඇති ඇදලා දාගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ version එක අප්ඩේට් කරගන්න පාර්ට්නර් version නම් තියෙන්නේ. මම මේ වෙලාවේ mixer brush tool එක ගන්නවා. අරගෙන ඉවරලා මම ඉස්සලාම කරන්නේ මේ දෙකම group layer එකක් විදිහට දාගෙන අපි ඔයාට දැන් පේනවා මෙතන layers දෙකක් තියෙනවා. මේ layers දෙක මම යට layer එක off කරලා වෙන්නන. මේ layers දෙක ඇත්තරම හැදිලා තියෙන්නේ මේ දෙකම එකතු වෙලා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් උඩ තියෙනවා details layer එක, යට තියෙනවා ඔයගොල්ලෝ බලන්න පුළුවන් ටිකක් blur වෙච්ච layer එකක්. මේ දෙක එකතු වෙලා තමයි මේ ඉමේජ් එක දැන් හැදිලා තියෙන්නේ. ඉතින් මේ දෙක අපිට හරියට කන්ට්‍රෝල් කරලා මේක ගොඩක් හොඳ රීටච් එකක් ගන්න පුළුවන් අපිට. ඔයගොල්ලෝ මේ යට තියෙන ලේයර් එක සිලෙක්ට් කරගන්න. දැන් ඔයගොල්ලෝ ඉමේජ් එක දිහා හොඳට බලන්න ඕනි. ඉමේජ් එකේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ ඒරියා එකේ බලන්න. මම මේ කර්සර් එක තියලා තියෙන ඒරියා එකේ රවුම් ඇතුලේ බලන්න පාටවල් දෙකක් තියෙනවා. රතු පාට තියෙනවා සහ ටිකක් කහ පාට වගේ ගතියක් තියෙනවා. මේ දෙක පාටවල් දෙකක්. මේ වගේ පාටවල් දෙක තියෙන තැන් ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. මේ බලන්න මේ වගේ තැන්වල කළු පාට ටිකක් ඩාර්ක් රෙඩ් වගේ එන එකක් තියෙනවා සහ ලයිට් yellow වගේ ගතියක් තියෙනවා. ඉතින් මේක අපි නැති කරන්න ඕනි ඉස්සෙල්ලාම. ඒක නැති කරන්න තමයි මම මෙතන මේ mixer brush tool එක ගත්තේ. එහෙම brush tool එක අරගෙන ඉවරලා ඔයගොල්ලෝ මෙතන කලර් එකක් සිලෙක්ට් ලා තියෙනවනම් බලන්න මෙතන ක්ලික් කරලා ඒ කලර් එක නැති කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ setting use කරනවා නම් පාවිච්චි කරන්න. මේක නම් ගොඩක් අඩු කරන්න වෙනවා 10ක් විතර තියාගන්න. 10ක් හෝ 15ක් එහෙම තියාගෙන ඉවර වෙලා ඔයගොල්ලන්ට තව ටිකක් මේක උඩ layer එක off කරලා බලා ගන්න පුළුවන්. අරක පේන්න තියෙනවා හොඳට අර red area එක සහ yellow area එක. මේක ගොඩක් හොඳට අපි පාට කරන්න ඕනි. මේ mixer brush tool එකෙන් අපි මෙහෙම දිගට ඇඳහම බලා ගන්න පුළුවන් මේ වගේ කලර් ඇදෙනවා විතරයි මේකෙන්. එක තැනක තියෙන කලර් එක අයින් කරනවා වගේ වැඩක් තමයි අපි කරන්නේ. ඉතින් මේක ගොඩක් හොඳ කල්පනාවෙන් කරන්න ඕනි. මූණේ කලර් තියෙන විදිහට ගිහිල්ලා තියෙන විදිහට උදාහරණයක් විදිහට මම මෙන්න මේ වගේ පාට කරනවා. මෙන්න මේ විදිහට පාට කරගන්න ඕනි. ඔයගොල්ලෝ මෙහෙම ඇදගෙන යන්න එපා. මේ වගේ හිමින් පාට කරගන්න. මම ඒක මේවා එහෙම අඩු කරලා තියෙන ගොඩක්. ඉතින් බලා ගන්න පුළුවන් before and after මම ඊළඟ layer එකත් off කරලා පෙන්නන්න. hash එක මම ගොඩක් අයින් කරා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මම දැනට පාවිච්චි කරලා තියෙන option දෙකක් තමයි ඔයගොල්ලන්ට ගෙනාවේ. ඔයගොල්ලන්ට ගොඩක් හොඳ frequency separation එකක් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ පළවෙනි option එකේ result එක සහ දෙවෙනි option එකේ result එක. දෙකම same වගේ තියෙනවා. ඉතින් මේ මම කරේ high end retouching වලට තුන්වෙනි tutorial එක. ඔයගොල්ලන්ට කොහොමද හොඳ frequency separation එකක් කරගන්න අවශ්‍ය option දෙකක් තමයි මම ගෙනාවේ. ඉතින් තව මේ වගේ වීඩියෝස් ටිකක් එන්න තියෙනවා. ඔයගොල්ලන්ට මේකේ ඇස්සේම හදාගන්න, කොණ්ඩේ හදාගන්න, ඒ වගේ දේවල් ටිකක් කරගන්න ඕනි. ඒ වගේම විශේෂයෙන්ම මේකේ කලර් එකක් තනි කලර් එකක් කොහොමද ගන්න, ඒ වගේ option ටිකක් අපි කතා කරමු. හරි, ඔයගොල්ලන්ට කැමති නම් subscribe කරලා එකතු වෙන්න. මම animation, editing, manipulation, artwork වගේ දේවල් තමයි මේ channel එකේ කරගෙන යන්නේ. අපි එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.